ඉතින් කොහොමද ඔයාලට මම හිතනවා ඔයගොල්ලෝ හැමෝම හොඳින් ඇති කියලා. ඔන්න අදත් වැදගත් ස්ටඩි ටිප් එකක් ගැන කතා කරලා මම ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක අරගෙන ආවේ. හුඟක් නංගිලා මල්ලා විතරක් නෙමෙයි අපේ වයස අයත් අහපු දෙයක් තමයි කොහොමද ටයිම් ටේබල් එකක් හදාගන්නේ කියලා. මොකද ඒ කියන්නේ ජීවිතේ වැඩ කරගෙන යද්දී අපිට දවසට පැය 24ක් හම්බ වෙනවා. ඉතින් ওই පැය 24 තුළත් අපිට කරන්න වැඩ ගොඩක් තියෙනවා. සමහර ලාවට ඇත්තටම අපි කරන වැඩකුත් නැහැ. හැබැයි අපි දන්නේම නැතුව ওই පැය 24ක් ගෙවිලා ගිහිල්ලා. ඒ කියන්නේ ගොඩක් වෙලාවට එන්නේ එක්ක ෆිල්ම් එකක් බලනවා නැත්නම් ටීවී සීරීස් එකක් බලනවා. එහෙම නැත්නම් කොහේ හරි ගිහිල්ලා කනවා. එහෙම නැත්නම් shopping යනවා. ඔය මොනවාම කියන්නේ ගොඩක් වෙලාවට අපේ ඉස්සරහා අනාගතයට වැඩක් නැති දෙයක් වෙන තමයි අපේ කාලය අපි දන්නේම නැතුව වැය වෙලා තියෙන්නේ. ඔන්න ඔය හේතුව නිසා තමයි ටයිම් ටේබල් එකක් කියන එක හුඟක් වැදගත් වෙන්නේ. ඒ වගේම කියන්න ඕනේ A level ළඟ ඉන්න නංගි කෙනෙක් හරි මල්ලි කෙනෙක් හරි නම් O level ළඟ ඉන්න නංගි කෙනෙක් හරි මල්ලි කෙනෙක් හරි නම් ඕගොල්ලන්ගේ ටාගට්ස් වලට යන්න මේ ටයිම් ටේබල් එක කියන එකට ඕගොල්ලන්ට ලොකු සපෝට් එකක් දෙන්න පුළුවන්. ඒ කියන්නේ ඕගොල්ලන්ගේ ජීවිතේ වෙනස් කරන්න පුළුවන් විදිහේ එක්තරා ආකාරයකට මෙවලමක් තමයි මේ ටයිම් ටේබල් එක කියන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේ ටයිම් ටේබල් එකක් ඔයගොල්ලෝ හදාගන්නේ කියලා. මම කියන්නේ එක්සැම්පල් එකක් එක්ක يعني අපි හිතමු ඒ ළමයාගේ නම මොකක් හරි කියලා. ඒ ළමයාගේ දවස් කීපයක් අරගෙන ටයිම් ටේබල් එක හදන විදිය ඕගොල්ලොන්ට ඊළඟ කොටසෙන් පෙන්නනවා. ඉතින් අපි බලන්න කොහොමද ටයිම් ටේබල් එකක් හදන්නේ කියලා. ඔයගොල්ලන්ට පෙන්වන්න ඕන නිසා ඔයගොල්ලෝ වෙනුවෙන්ම පුංචි එක්සැම්පල් එකක් හදාගත්තා. ඒ කියන්නේ අපි හිතමු මේ මම ඔයගොල්ලන්ට විස්තර කරන්න තෝරගත්ත සතියට දවස් 3ක්. ඒ කියන්නේ මේ ටයිම් ටේබල් එක අපි හිතමු අපි හදන්නේ නයනට කියලා. මේ තමයි නයනගේ දවසේ තියෙන වැඩ ටික. නයන කියන ළමයා. එයා ගෑන් ළමයෙක්. එයාට සවුන්දට තියෙනවා ඉකෝන් ක්ලාස්. හවස 4:00 ඉඳලා හවස 6:00 වෙනකම්. ඊට අමතරව එයාට උදේ ඉස්කෝලේ තියෙනවා. එයා චුට්ටක් දුර ඉන්න නිසා එයා යන්නේ උදේ 6ට ඉස්කෝලේ 1:00 වෙනකම් තියෙනවා. එයා ක්ලාස් උත් ඉවර වෙලා එන්නේ රෑ 8ට තමයි ගෙදර. ඊළඟට තව දවසක් ගත්තොත් අඟහරුවාදා. එයා එදාට ඉස්කෝලේ යනවා විතරයි. එයා වෙනද වගේම ටිකක් දුර ඉන්න නිසා උදේ 6ට ගිහිල්ලා 1:00ට එයාගේ ඉස්කෝලේ ඉවරයි. එයා ගෙදර එද්දි 3 වෙනවා හවස. ඊළඟට සෙනසුරාදා දවසකුත් මම ඔයාලා වෙනුවෙන් තෝරගත්තා. එදාට එයා ගෙදර ඉන්නේ. එයා උදේට ඇහැරෙන්නේ 6ට. මොකද හැමදාම ඉස්කෝලේ යන්නේ යා. අපි හිතමු 4:00ට 5ට හැරෙනවා. සෙනසුරාදා කියන්නේ සති අන්තේ එයා උදේ හැරෙන්නේ 6ට. wake up කියන්නේ උදේ හැරෙන එකට. ඔන්න ඉංග්‍රීසි ටර්ම් එකකුත් ඔයගොල්ලන්ට ඉගෙන ගන්න පුළුවන් වුණා. accounts class ඊළඟට එයාට accounts class තියෙන සෙනසුරාදා උදේ 11 ඉඳලා දවල් 1 වෙනකම්. ඒක අපි හිතමු තියෙන ස්කෝර් ටිකක් කිට්ටුව කියලා. ඒ නිසා එයා ගෙදර එද්දි හවස 3 වෙනවා. දැන් අපි බලමු කොහොමද මේ ටික ටයිම් ටේබල් එකකට දාගන්නේ කියලා. මුලින්ම ඔන්න නයන ඉන්නවා. අපි ගමු නයනගේ සවුන්දා. නයන උදේ නැගිටලා ඉස්කෝලේ යනවා සවුන්දා. ඊට පස්සේ එයා ඔක්කොම කරලා ගෙදර එනකොට හවස 8 වෙනවා. ඊට පස්සේ හවස කියන්නේ රෑ 8ට ඇවිල්ලා එයා 8:30 වෙනකම් වොෂ් එකක් දාලා පොඩ්ඩක් ෆ්‍රී වෙනවා. wash and break කියලා අපි දාමු. මේක ඊළඟට කියන්න ඕනේ දේ තමයි දැන් මම මේක ඉංග්‍රීසි වලින් ලියන්නේ හේතුව මගේ පහසුවට. ඕගොල්ලන්ට පුළුවන් කැමති නම් ඉංග්‍රීසි වලින් ලියන්න. එහෙම නැත්නම් සිංහලෙන් ලියන්න. ඒක ඕගොල්ලන්ට කැමති භාෂාව මොකක්ද කියන එක ඔයාලට පුළුවන් තෝරගන්න. ඒක මොන භාෂාවෙන් ලිව්වත් වැදගත් වෙන්නේ ඔයා ඒක හරියටම කරනවද නැද්ද කියන එක තමයි. ඊළඟට 8:00 ඉඳලා පොඩි කියන්නේ රෙස්ට් එකක් අරගෙන එයා ඊළඟට එනවා පොත් මේසෙට. 8:00 ඉඳලා එයා 9:00 වෙනකම් පටන් ගන්නවා accounts ගණන් ටිකක් හදන්න. accounts ගණන් ටිකක් හදන්න. එයා ඊළඟට කරන්නේ 9:00ට ගිහිල්ලා 10 වෙනකම් එයාගේ ඩිනර් එක ගන්නවා.
මොකද රෑ කෑම කියන එක හුඟක් වැදගත්. ඒ නිසා මිස් කරන්න එපා. රෑට ගොඩක් දේවල් කෑවට පස්සේ ඔයගොල්ලෝ නිදිමත එනවනම් ඔයගොල්ලන්ට පුළුවන් මොන හරි පුංචි දෙයක් සුප් එකක් වගේ සැලඩ් එකක් වගේ පොඩි දෙයක් කෑමට ගන්න. එහෙම නැත්නම් බත් ටිකක් ආහාරයට ගන්න පුළුවන්. ඊළඟට එයා 10ට ආයි ඇවිල්ලා 12 වෙනකන් වැඩ කරනවා ඉකෝන්. මම සාමාන්‍යයෙන් සජෙස්ට් කරනවා ඔයගොල්ලන්ට ඔයා පන්ති ගිහිල්ලා ආවට පස්සේ එදා දවසේ වැඩ එදා කරන්න. මොකද දැන් ඒ ලෙවල් අපි හිතමු මේ සැරේ කරන අංගි කෙනෙක් හරි මල්ලි කෙනෙක් හරි නම් ඕගොල්ලන්ට තියෙන්නේ ගොඩක් අඩු කාලයක්. එතකොට ඕගොල්ලෝ වැඩ ගොඩ ගහ ගන්නව වෙනුවට එදා වැඩ එදින්දා කරලා අනිත් හම්බෙන වෙලාවල් වල ඕගොල්ලන්ට ඉතුරු වෙලා තියෙන වැඩ කවර් කරගන්න try කරන්න. ඉතින් ඒ නිසා මම සජෙස්ට් කරනවා නයනා කරන්නේ ඉකෝන් ක්ලාස් එකේ වැඩ ටික එදාම කරනවා. හෝම්වර්ක් තියෙනවා ඒ ටික බලන්න තේරුම් නැති දෙයක් තියෙනවා ඒ ටික එයා එදාම බලනවා. ඊළඟට ආයි නයනා 12 ඉඳලා 12යි කාල වෙනකන් චූටි බ්‍රේක් එකක් අරගෙන 12යි කාලට නයන පටන් ගන්නවා. 12යි කාලේ ඉඳලා 1යි කාල වෙනකන් නයන BS චුට්ටක් බලනවා. BS වල අපි හිතමු එයා MCQ ටිකක් කරන්න කියලා පැයක් කරා. ඊට පස්සේ නයන දත් එහෙම මැදලා එකමාර වෙද්දි යනවා ඇඳට. ඉතින් ඔය තමයි නයනගේ සවුන්ද දවස. ඉතින් හරිම සරලයි. එයා ඒ දවස් ටික බෙදාගත්ත විදිය. මුලින්ම එයා කරේ එයාට සවුන්ද දවසේ තියෙන වැඩ මොනවාද කියලා මේ විදියට දාගත්තා. ඉකෝන් ක්ලාස් යන එක අනිවාර්යයි, ඉස්කෝලේ යන එක අනිවාර්යයි. එයා ගෙදර එන වෙලාව දාගත්තා. ඊළඟට එයා කරේ මේ විදිහට එයා ගෙදර එන වෙලාවෙ ඉඳලා එයා නිදිය ගන්න යන තැනට වෙනකන් එයාගේ වැඩ ටික ප්ලෑන් කරගත්ත එක. අපි බලමු අඟහරුවාද නයන කොහොමද ප්ලෑන් කරගන්නේ කියලා. ඉතින් අඟහරුවාද දවසේ නයනට පන්ති මුකුත් නැහැ. නයන 3 වෙද්දි ඒ නිසා ගෙදර එනවා. එතකොට 3ට ගෙදර ආපු නයන 3 ඉඳලා 3:00 වෙනකන් වෙලාව අරන් වොෂ් එකක් දාලා රෙස්ට් එකේ ඉන්නවා. 3:00 ඉඳලා 4 වෙනකන් එයා යාගේ ලන්ච් එක ගන්නවා. මොකද දවල් කෑමත් රෑ කෑම තරමටම හුඟක් වැදගත්. 3 වේල කියන එක කවදාවත් මිස් කරන්නේ නැතුව ඕගොල්ලෝ ඒක අනිවාර්යෙන් අරගන්න. කවදාවත් ඕගොල්ලෝ කෑම වේල තුන මිස් කරන්න එපා. ඊළඟට නයන 4 ඉඳලා 6 වෙනකන් අපි හිතමු එයාගේ කැමතිම සබ්ජෙක්ට් එක accounts කියලා. ඒ නිසා එයා accounts වලින් පටන් ගන්නවා. ඊළඟට එයා 6 ඉඳලා 6යි කාල වෙනකම් බ්‍රේක් එකක් අරගෙන 6යි කාලේ ඉඳලා 8යි කාල වෙනකම් නයන ඊළඟට බලන්නේ BS. ඊළඟට නයන යනවා 8යි කාලේ ඉඳලා 8:45 වෙනකම් එයාගේ ඩිනර් එක ගන්න. ඊට පස්සේ නයන කරන්නේ 8:45ට ආයිමත් ඇවිල්ලා 10:45 වෙනකම් එයා ඉකෝන් පාඩම් කරනවා. ඉකෝන් පාඩම් කරලා ඉවර වෙලා 10:45 ඉඳලා ආයිමත් එයා 11 වෙනකම් පැය කාලක බ්‍රේක් එකක් අරන් 11 ඉඳලා ඊළඟට අපි හිතමු 1 වෙනකම් කියලා. 1 වෙනකම් එයා ආයිමත් BS බලනවා. ඊළඟට එයා 1 ඉඳලා 1:30 වෙනකම් පුංචි රෙස්ට් එකක් අරගන්නවා. ඒ අරගෙන 1:30ට සුපුරුදු විදිහට එයා යනවා ඇඳට. මොකද එයා ඇහැරෙන්න ඕනේ උදේ 4:00ට එහෙම නැත්නම් 5ට 6 වෙදි ඉස්කෝලේ යන්න. ඉතින් මතක තියාගන්න මේක සිකුරාදා දවසක් නම් නයනට පුළුවන් මීට වඩා ටිකක් රෑ වෙනකම් පාඩම් කරලා චුට්ට වෙලාවක් වැඩිපුර වැඩ කළා. මොකද එයා සෙනසුරාදා වීකෙන්ඩ් එකක් එන්නේ එයා හැරෙන්න ටිකක් පරක් වෙලා. ඊළඟට අපි බලමු සති අන්ත දවසක් කොහොමද නයන ප්ලෑන් කරගන්නේ කියලා. එයාට එදාට උදේට නැගිටින්නේ උදේ 6ට. ඉතින් උදේ 6ට නැගිට්ටාම නයනා පුංචි වෙලාවක් අරගෙන උදේ 7 වෙද්දි එයාගේ වැඩ ටික ඉවර කරලා එයා එනවා එයාගේ පාඩම් වැඩ ටික කරන්න. උදේ 7 ඉඳලා 9 වෙනකම් එයා ඉක්ෝන් බලනවා. ඊළඟට එයා කරන්නේ 9 ඉඳලා 9:30 වෙනකම් වෙලාව අරගෙන එයාගේ බ්‍රෙක්ෆාස්ට් එක ගන්නවා. හුඟක් නංගිලා මල්ලිලා කරන වැරද්දක් තමයි හදිසියට කියලා උදේ කෑම වේල මග හරින එක. හැබැයි කොයිම වෙලාවකවත් ඔයගොල්ලෝ උදේ කෑම වේල මග හරින්න එපා. කතාවටත් කියන උදේට රජෙක් වගේ කන්න ඕනේ.
ඒ නිසා හොඳට ඔගොල්ලෝ උදේ කෑම වේල කන්න. ඊළඟට 9:30 ඉඳලා එයා 10 වෙනකම් BS චුට්ටක් බලනවා. ඊට පස්සේ එයාට 11ට ක්ලාස් තියෙන නිසා නයන ලෑස්ති වෙලා ක්ලාස් යනවා. ඊළඟට ආයිමත් එයා ගෙදර එන්නේ හවස 3ට. 3ට එයා ගෙදර ඇවිල්ලා 3:30 වෙනකම් වෙලාව අරගෙන එයා වොෂ් එකක් දානවා. wash and rest. ඊළඟට එයා කරන්නේ 3:34 එයාගේ ලන්ච් එක ගන්නවා. ඊට පස්සේ එයා සුපුරුදු විදිහට 4 ඉඳලා 6 වෙනකම් එයා සාමාන්‍යයෙන් ක්ලාස් දවසේ වැඩ ක්ලාස් එක දවසම කරන නිසා accounts බලනවා. ඊළඟට එයා 6:15 වෙනකම් බ්‍රේක් එකක් කරන් 6:15 ඉඳලා 8:15 වෙනකම් BS බලනවා. ඊළඟට 8:15 ඉඳලා එයා 8:45 වෙනකම් එයාගේ ඩිනර් එක ගන්නවා. ඊට පස්සේ එයා 8:45 ඉඳලා 10:45 වෙනකම් ඉකෝන් බලනවා. ඊළඟට එයා 11 ඉඳලා කියන්නේ 10:11 වෙනකම් එයා චූටි බ්‍රේක් එකක් අරන් 11 ඉඳලා 1 වෙනකම් එයා ආයිමත් BS බලනවා. ඊට පස්සේ මෙන්න මේ දවස් විදිහටම එයා 1 ඉඳලා 1:30 වෙනකම් චූටි රෙස්ට් එකක් කරා. ඒ කියන්නේ එක්ක සින්දුවක් අහනවා නැත්නම් මොකක් හරි ඩ්‍රොවින් එකක් අඳිනවා. ඔය ටික කරලා එයා 1:00 වෙදී නිදා ගන්න යනවා. හැබැයි අර මං කියපු සිකුරාදා නම් ඔයාලට වැඩිපුර ටිකක් පාඩම් කරන්න කිව්වේ. ඒක වැඩිපුර ටිකක් වෙලා ඇහැරගෙන ඉන්න කිව්වේ. ඒ වගේ පස්සේ දවසේ ඉරිදා නිසා එයාට පුළුවන් ටිකක් වැඩිපුර වෙලා ඇහැරගෙන ඉඳලා වැඩ ටික කරන්න. ඉතින් ඔය විදිහට තමයි ඔයගොල්ලෝ ටයිම් ටේබල් එකක් හදාගන්න ඕනේ. මූලිකවම කියනවා නම් මම ආයිමත් ටිප්ස් ටික ඕගොල්ලොන්ට සතියේ දවස් ටිකේ තියෙන විශේෂ වැඩ ටික මේ විදිහට නෝට් ඩවුන් කරගන්න. ක්ලාස් මොනවාද, ඉස්කෝලේ මොනවාද, ඔයගොල්ලෝ ගෙදර එන්නේ මොනවාද කියලා නෝට් ඩවුන් කරගන්න. ඊළඟට මේ විදිහට තීරු 7ක් ගහගෙන දවස් 7ට බෙදා ගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඉතුරු වෙලාවල් ටික මේ විදිහට ඕගොල්ලොන්ගේ වැඩත් එක්ක බෙදා ගන්න එක. හැබැයි මේත් එක්කම ඕගොල්ලන්ට මම පුංචි බෝනස් ටිප් එකක් දෙන්නම්. ඕගොල්ලෝ පාඩම් වැඩ ටික කරන එක කොහොමද මොනිටර් කරගන්නේ කියලා. අපි ගමු. ඔන්න හිතන්නකෝ. ඔයා කරන්නේ A level වලට accounts, BS, ඊට පස්සේ econ. මේකෙත් සතියේ දවස් 7ක් තියෙනවනේ අපිට. Monday, Tuesday. මම ගන්නෙ මෙතන තියෙන දවස් ටික විතරයි. කියන්නේ මම ටයිම් ටේබල් එක හදපු දවස් ටික විතරයි. Saturday. ඊළඟට ඔයගොල්ලෝ බලන්න සවුන්ද දවසේ accounts එනෙන් ඔයා කොච්චර වෙලාවක් වැය කරාද? අපි ගමු accounts වලට. මෙතන තියෙනවා පැයයි, පැය 1යි. ඊට පස්සේ ආයි සවුන්ද දවසේ accounts වලට කිසිම වෙලාවක් නැහැ. ඊළඟට අපි අඟහරුවා ගත්තොත් පැය 2යි, පැය 2යි. ඊට පස්සේ ආයිමත් එයා සවුන්ද දවසෙත් අඟහරුවාදා දවසෙත් accounts වලට වෙලාව වැය කළා නැහැ. ඊළඟට අපි සෙනසුරාදා ගත්තොත් සෙනසුරාදා එයා accounts වලට පැය 2යි. ඒත් accounts වලට එච්චරයි. අපි හිතමු නයනා accounts වලට දක්ෂ ළමයෙක් කියලා. එතකොට එයා සතියට accounts වලට පැය 5ක් වැය කරනවා. 5 hours. ඊළඟට අපි බලමු තව සබ්ජෙක්ට් එකක් BS. BS වලට නයනා සවුන්දට වැය කරනවා පැය 12යි කාලයි 1යි කාලයි පැයයි. ඊට පස්සේ අඟහරුවාදට පැය 2යි. ඊට පස්සේ ආයිමත් පැය 2යි. ඊට පස්සේ සෙනසුරාදා ගත්තොත් සෙනසුරාදාට තියෙනවා පැය භාගයයි. ඊළඟට ආයිමත්
පැය 2යි. එතකොට යා සතියට 4යි 5යි 7යි පැය 7මාරක් BS වෙනුවෙන් වැය කරනවා. ඊළඟට අපි බලමු ඉකෝන් කොහොමද යා කරන්නේ කියලා. ඉකෝන් වලට සවුන්ඩට පැය 2ක් එයා වැය කරනවා. ඊට පස්සේ අඟහරුවාදට පැය 2යි අඟහරුවාදට පැය 2ක් වැය කරනවා. ඊළඟට සෙනසුරාදා ගත්තොත් ඉකෝන් වලට තව පැය 2ක් එයා වැය කරනවා. මෙතනත් තවත් පැය 2ක් තියෙනවා. ඉතින් චූටි නිවැරදි කිරීමක් කරන්නම් මට මිස්සලා. එයා සෙනසුරාදා තවත් පැය 2ක් ඉකෝන් වලට BS වලට වැය කරනවා. ඒතකොට සම්පූර්ණ පැය 9මාරක් එයා BS වෙනුවෙන් සතියට වැය කරලා තියෙනවා. ඒ කියන්නේ මේ දවස් 3ට 2යි 4යි 6යි 8යි. එතකොට එයා ඉකෝන් වලට පැය 8ක් තමයි වැය කරන්නේ. ඉතින් ඔයාට තව වැදගත් දෙයක් මේකෙන් අහු වෙනවා. ඒ කියන්නේ ඔයා යම් කිසි විෂයකට කියන්නේ සමානව සාමාන්‍ය කියන්නේ විෂයන් තුනටම සමානව බරක් යොදන්න. මොකද අපි හැම සබ්ජෙක්ට් එකම හොඳට කරොත් තමයි අපිට හොඳ ඉසෙට් ස්කෝර් එකකට යන්න පුළුවන්. එහෙම නැත්නම් ඒ 9කට යන්න පුළුවන්. එහෙම නැත්නම් අපි කරන එක්සෑම් එකක් තනක සබ්ජෙක්ට්ස් ගොඩක් කරනවා නම් හැම සබ්ජෙක්ට් එකකටම එකම විදියට මහන්සි වුණොත් තමයි හැම සබ්ජෙක්ට් එකකටම අපිට හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්. ඉතින් මෙතනින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් යම් කිසි සබ්ජෙක්ට් එකකට ඕගොල්ලෝ වැඩිපුර ප්‍රමාණයක් වෙලාව යොදවලා තියෙනවා. ඒක සමහර විට ඔයා කැමතිම සබ්ජෙක්ට් එක නිසා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා ආසම ගුරුවරයාගේ පන්තියට යන නිසා වෙන්න පුළුවන්. ඒක එහෙම වුණොත් ඔයා අනිවාර්යෙන් ඒක වෙනස් කරගන්න ඕනේ. හැබැයි ඔයා දුර්වල විෂයට ඔයා වැඩිපුර වෙලාවක් යොදවනවා නම් ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද මම මගේ පුංචි ලයිෆ් එක්ස්පීරියන්ස් එකක් ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරන්නම්. ඉතින් මම ඔයගොල්ලන්ට කියවන කතාවක් කියන්නම් කියලා. මම A level කරේ 2016. ඉතින් මම කරපු සබ්ජෙක්ට්ස් තුන තමයි ඉකෝන්, ස්ටැට්ස්, accounts කියන සබ්ජෙක්ට් තුන. ওই සබ්ජෙක්ට්ස් තුනෙන් මම වැඩිපුරම ආස ඒ කියන්නේ එකක් මම ගණන් හදන්න ආසයි. අනිත් එක මම ඉකෝන් ක්ලාස් එකට හුඟක් කැමති. හේතුව මම ඒකේ සර්ට ගොඩක් කැමති. කැමති කියන්නේ එහෙම නෙමෙයි. සර් උගන්වන විලාසයට, එතකොට සර් කී ෂෝට් නෝට්ස් වල තිබ්බේවට මම මාර කැමති. ඉතින් ඒ හේතුවත් එක්ක මම මගේ විෂයන් තුනෙන් වැඩි වෙලාවක් යෙදුවේ ඉකෝන් පාඩම් කරන්න, ඉකෝන් බලන්න, ඔය ඔක්කොමත් තමයි වැඩිපුරම මම වෙලාවක් යෙදුවේ. ඒක එක්ක මගේ A level result එක උනේ A2යි B1යි. ඒකට මට ස්ටැට් කියන එකට යොදවන්න තිබ්බ වෙලාව මං හිතන්නේ චුට්ටක් මාගන්න. කියන්නේ මම පොඩ්ඩක් ස්ටැට් වල තියරි පාර්ට් එක තියෙනවා. මම ටිකක් ඒකට කියන්නේ ඒක ටිකක් හොරයි මම. ඒකත් එක්ක මම ඒ වෙලාව තමයි ඉකෝන් කරා. ඉතින් ඒ නිසා තමයි මගේ රිසල්ට් එක A2යි B1ක් වෙන්න හේතුව. ඉතින් මම ඔයගොල්ලන්ට සජෙස්ට් කරනවා ඔයගොල්ලෝ විෂයන් 3ක් කරනවා නම්, එහෙම නැත්නම් විෂයන් 9ක් කරනවා නම්, කැම්පස් එක කෙනෙක් නම් සෙමෙස්ටර් එකට විෂයන් 6ක් තියෙනවා නම් ඔය විෂයන් ඔක්කොටම සමාන බරක් දෙන්න, සමාන වේට් එකක් දෙන්න. ඒකින් පුළුවන් ඔයගොල්ලන්ට ඒ විෂයන් ඔක්කොටම හොඳ රිසල්ට්ස් දාලා දෙන්න. ඒත් එක්කම හැබැයි ඔයා එක විෂයකට දුර්වලයි නම් තවත් විෂයකට හුඟක් දක්ෂයි නම් ඔයාට පුළුවන් ඔයාගේ ටයිම් එක ටික ටික ඇඩ්ජස්ට් කරගන්න. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඔය ටිප්ස් ඔක්කොම පාවිච්චි කරලා හොඳ ඔයාලට ගැලපෙන ටයිම් ටේබල් එකක් හදාගන්න. ඒත් එක්කම පුංචි මතක් කිරීමක් කරන්න. කොයිම වෙලාවකත් ඔයාගේ යාළුවගේ ටයිම් ටේබල් එක සුපර්බ් කියලා යාළුවගේ ටයිම් ටේබල් එක ඔයාට ගන්න යන්න එපා. ඒ වගේම එයාට පුළුවන් හොඳ ටයිම් ටේබල් හදන්න කියලා එයාට කියලා ඔයාගේ ටයිම් ටේබල් එක හදාගන්න යන්න එපා. මොකද ඔයා ගැන දන්නේ ඔයා. ඉතින් ඔයා ටයිම් ටේබල් එක හදන්න සුදුසුම කෙනා ඔයා. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට සරලවම කියලා දුන්න ටයිම් ටේබල් එකක් හදන විදිහ කොහොමද කියලා. ඔයගොල්ලන්ට මොනවාම හරි ප්‍රශ්නයක් තියෙනවා නම් study with Gimi Facebook page එකට message එකක් දාලා අහන්න පුළුවන්. හුඟක් වෙලාවට මම අද දවසේ messages වලට අද දවසේ reply කරනවා. ඒත් එක්කම YouTube මේ වීඩියෝ එකට යටි ඔයගොල්ලෝ comment එකක් දාන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට තියෙන මොන හරි ප්‍රශ්න මේ සම්බන්ධව. ඉතින් ඊළඟ දවසේ තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයගොල්ලෝ පාඩම් වැඩ ටික හොඳට කරගන්න. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.